හයි ඉතින් කොහොමද? චූටි බ්‍රේක් එකක් ගන්න වුණා මං අසනීප වෙච්ච හින්දා. බ්‍රේක් එකෙන් පස්සේ ආයෙත් මං ආවා. එදා වීඩියෝ එක දැම්මට පස්සේ කීප දෙනෙක් මගෙන් අහලා තිබ්බා ඔයාලට අපේ ළඟ මල් හදවා ගන්න තියෙන කලර්ස් මොනවද කියලා. පයිප් ක්ලීනර්ස් කලර්ස් මොනවද කියලා. ඉතින් අද අන්න ඒ ටික තමයි ඔයාලට පෙන්වන්න යන්නේ. සුදු පාට තියෙනවා. ඊට පස්සේ කහ එකෙන් කලර්ස් කීපයක් ගන්න පුළුවන්. අර අවසානට තියෙන නම් අපි සාමාන්‍ය සන්ෆ්ලවර් එකට ගන්න පාට රතු පාටින් කලර්ස් තුනක් තියෙනවා. අලු පාට, දුඹුරු පාට. ඒ පාට දෙක ගන්න අපි පොට් එකට, පොට් එකේ අර වාස් එක කොටස හදන්න. ඊට පස්සේ රෝස පාටින් පාට තුනක් තියෙනවා. දම් පාටින් පාට දෙකක් තියෙනවා. නිල් පාටින් පාට දෙකක් තියෙනවා. ඊට පස්සේ ලා කොළ එකක්, තද කොළ එකක්. අර ලා කොළයි තද කොළයි මැද තියෙන පාටේ නම දන්නේ නෑ මං. මේ පාට ටිකට අමතරව ඔයාලට මොකක් හරි පාටක් දාලා මලක් හදාගන්න අවශ්‍ය නම් අපිට කිව්වහම මේ අපි ගිහින් බලලා හොයලා බලලා ඒ කලර් එක තියෙනවා නම් ඔයාලටත් කියලා අපි ඒ කලර් එක අරන් ඇවිල්ලා හදලා දෙනවා. ඒ පහසුකමත් තියෙනවා. ආයෙ දවසක හම්බෙනකන් පරිස්සමෙන් ඉන්න.